Good morning travelers. ඔන්න අද මම ඔයාලව එක්කගෙන ආවා Hikers Sri Lanka අපේ YouTube channel එකෙන් දකුණු පළාතේ පිහිටලා තියෙන මුරුතවැල ජලාශයට. මම මුලින්ම ඔයාලට මෙතනට එන හැටි මාර්ගය සන්ටුහන් කරලා ඇති මගේ වීඩියෝ එකේ. මේ පැත්තෙන් බලස්මුල්ල නගරයත් මේ දිශාවෙන් මිද්දෙනිය නගරයත් යාවෙන ජූලම්පිටිය මාර්ගය ඔස්සේ තමයි මෙතනට එන්න පුළුවන්. ඉතින් ඔන්න අපි අද ඔයාලව එක්කගෙන ආවේ මෙතන තියෙන සුන්දරත්වය ගැන කියලා දෙන්න. ඔයාලට මෙතනට එද්දිම ජලාශයත් එක්ක ලස්සන දසුණක් දැක් ගන්න පුළුවන්. ලස්සන කඳු වලල්ලක්. දකුණු පළාතේ පිහිටලා තියෙන කඳු වලල්ලේ ආරම්භය සන්ටුහන් වෙමින් තමයි ඉහළට යමින් දිස්වන්නේ. ඉතින් ඈතින්ම තියෙන්නේ ගොන්ගල කන්ද. නිල්වලා ගඟෙත් ගින්ගඟෙත් ආරම්භය සන්ටුහන් කරන කන්ද. ඉන්පසුව ඔබට දැක ගන්න පුළුවන් දෙවණියට රන්මලේ කන්ද. ඉන්පසුව තව ටිකක් මෙහාට වෙන්න රන්දෙනි ආර. ඉන්පසුව ඈතින් ඔබට වෙන්න ඇති කිරම කන්ද. ඉන්පසුව ඉතින් පහලින් තියෙන්නේ ජලාශය. ඉතාමත් ලස්සන සහ නිස්කලංක පරිසරයක්. අපි අද උදෙන්ම තමයි මෙතනට ආවේ. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද මෙතන පිහිටලා තියෙන්නේ. අර ඈතින් පේන තැනින් තමයි ගිනි පෙට්ටි පාලමට වතුර නිකුත් කරන්නේ. ඒ වාන්දරෝඩුව ළඟට අපි ගිහිල්ලා බලමු කොහොමද එතන පිහිටලා තියෙන්නේ. ඒ වගේම තව මීටර් 100ක් පමණ දුරින් තව එක වාහන දොරටුවක් තියෙනවා. අපි මෙතනින් පහළට බහැලා බලමු
කොහොමද කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු මෙතන පහළට. එතන කොහොමද? ඔයාලා මේ තැන් වලට එන්න. හැබැයි මේ වගේ ගේන කුණු තියලා යන්න එපා. මොකද මේ අපේ ලංකාවේ සුන්දරත්වය විනාශ වෙන එක හේතුවක් තමයි කිලෝ 10ක් විතර අරගෙන ඇවිල්ලා කිලෝ 2ක් විතර මේවත් නැත්තම් ග්‍රෑම් 500ක් තරම් ඉතුරු වෙන කුණු ටික අරගෙන යන්න බැරි එක. කරුණාකරලා ඔයාලගෙන් ඉල්ලන්නේ ලංකාවේ තියෙන සුන්දරත්වය අපි විනාශ කරන්නේ නැතුව ඉතුරු කරගන්න. හැබැයි එහෙම දේ කරන්න පුළුවන් වෙන්නේ මේ ඔයාලගේ එන කුණු මේ වගේ ආපු තැන දාන්න නැතුව ආයෙ අරගෙන ගිහිල්ලා ඒවා දාන්න ඕන නියමිත ස්ථාන වලට දැම්මොත් විතරයි. අද හොඳටම වතුර තියෙන දවසක්. ඔයාලට පේනවා ඇති මෙතන ඉතාමත් වේගෙන් වතුර ගලා බහිනවා. මේ ඇල මාර්ගයේ දිගේ ගිහිල්ලා තමයි ගිනිපෙට්ටි පාලමට වතුර යන්නේ. එතෙන් නම් කට්ටිය මෙතන ඇවිල්ලා නානවා. නමුත් අද ඉතාම භයානක දසුණක් තමයි ඔයාලට පේන්නේ. මේ ස්ථාන වලට එද්දි ගම්වාසීන්ගෙන් මේ දේවල් ගැන විස්තර දැනගන්න නම් ඉතාමත් හොඳයි. මොකද මේ ස්ථාන වලට ඇවිල්ලා අනතුරක් වුණොත් ඔයාලටමයි ජීවිතේන් නෝ Tamanගේ නිදාසේ විඳින්න තියෙන කාලෙන් නෝ වන්දි ගෙවන්න වෙන්නේ. ඒ නිසා මේ වගේ තැන් වලට එද්දි Tamanගේ ආරක්ෂාව Taman සලස ගන්න. දන්න කෙනෙක්ගෙන් මේ දේවල් ගැන අහලා ඇවිල්ලා පරිසරයේ සුන්දරත්වය විඳින්න. ඒ වගේම මේ තැන් වලට ඇවිල්ලා මේ පරිසරය විනාශ කරන්න එපා. ඉතින් අපි බලමු ඉස්සරහට ගිහිල්ලා ගිනිපෙට්ටි පාලමේ තත්ත්වය කොහොමද කියලා. අපි ඉතින් ඔන්න මුරුතවැල ජලාශය ආරම්භලා එතන මාන්දොරටුව ළඟදී මම යාලා කිව්වා ගිහින් බලමු ගිනිපෙට්ටි පාලම. මේ තියෙන්නේ නම් අපි බලස්මුල්ල නගරේ ඉඳලා මිද්දනිය මාර්ගය ඔස්සේ යද්දි බැරියල් හන්දියෙන් තමයි හැරෙන්න ඕන මුරුතවැල ජලාශයට යන්න. මුරුතවැල ජලාශයට යන්න කලින් ඉස්සෙල්ලා මම යාලට හමුවන්නේ මේ ගිනිපෙට්ටි පාලම. මේ ජල මාර්ගය ගලා ගිහිල්ලා මීගහාර කියන ගම ඔස්සේ ගෝණදෙනිය කියන ගම්මානයට තමයි ජල පහර ගලාගෙන යන්නේ. ගිහිල්ලා ඒ ගමේ කෘෂිකර්මාන්ත කටයුතු සඳහා අවශ්‍ය ජලය තමයි මෙයින් ලබා දෙන්නේ. ඉතින් ඔන්න අද අපි ඔයාලා දකුණු පළාතේ තියෙන තවත් එක්තරා සුන්දර ජලාශයක් වෙන මුරුතවැල ජලාශයේ වාන්දොරටුව ළඟටත් ගිනිපෙට්ටි පාලම ළඟටත් එක්කගෙන ආවා. ඉතින් මේ වගේ තවත් ලස්සන තැන්
ගැන විස්තර දැනගන්න, පරිසරයේ සුන්දරත්වය ගැන විස්තර දැනගන්න, ඒ වගේම අපේ රටේ තියෙන විශේෂත්වය, සුන්දරත්වය කියන දේ ලෝකයට සහ නොදන්න ඔබටත් විස්තර ගෙන දෙන්න තමයි Hikers ශ්‍රී ලංකා අපේ YouTube channel එක තුලින් අපේ ප්‍රධාන අරමුණ. දිගටම රැඳී ඉන්න අපේ channel එකත් එක්ක මේ වගේ තවත් ලස්සන තැන් ගැන විස්තර අරගෙන අපි එන්නම් ඔයාලා ළඟට.